ලැබුවා වූ නව වසර ඔයාලා හැමෝටම සාමය සතුට පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් ආයතනය විසින් අවුරුදු උදාවත් එක්ක ඔයාලට GB 50ක් දිනා ගන්න චාන්ස් එකක් ලබා දීලා තියෙනවා. හරි. අපි බලමු කොහොමද මේ චාන්ස් එක ලබා ගන්නේ කියලා. ඉතින් ඔයාලා ඔයාගේ ෆෝන් එකේ Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා හච් ඇප් එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් දැන් මම මේ වෙද්දිත් හච් ඇප් එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා මං දැන් මේ විදිහට හච් ඇප් එක ඕපන් කරගන්නවා. හරි, ඔයාලට මේ විදිහට ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා හච් ඇප් එකට පළවෙනි වතාවට ඕපන් කරගන්න කෙනෙක් නම් ඔයාගේ හච් නම්බර් එක දීලා සයින් අප් වෙන්න ඕන. එහෙම සයින් අප් වුණාට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන පහළම තියෙන my offers කියන එකට ටච් කරන එක. ඉතින් දැන් මම මේ විදිහට එතන ටච් කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට my offers යටතේ මේ වගේ ෆ්‍රී ඩේටා දිනා ගන්න පුළුවන් චාන්ස් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු කොහොමද මේ GB 50 දිනා ගන්න චාන්ස් එක ලබා ගන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ කෙළවරේම උඩ තියෙනවා stand a chance win up to 50 GB කියලා. ඉතින් ඔයාලා මේකට ක්ලික් කරාම මෙයාලා මෙතන සඳහන් කරන තමයි ඔයාලට මෙතනින් රුපියල් 5ක් මෙයාලට චාර්ජ් එකක් විදිහට කපා ගන්නවා. ඉතින් එහෙම කරාට පස්සේ ඔයාලට GB 50ක් හෝ 10ක් 20ක් වගේ ඔයාලට නොමිලේම ෆ්‍රී ඩේටා ලබා ගැනීමේ අවස්ථාවක් මෙයාලා අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ චාන්ස් එක මේ අවුරුදු උදාවත් එක්ක මේ දවස් ටිකේ විතරයි මෙයාලා අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ චාන්ස් එක මිස් කරගන්න නැතුව දැන් ඔයාලා මේ ෆ්‍රී ඩේටා චාන්ස් එක දිනා ගන්න. හරි, ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව මුදල් දිනා ගන්න පුළුවන් චාන්ස් එකක්. මේක තමයි මෙගා චාන්ස් වෙතින් ගෙස් කරලා රුපියල් 10,000ක් දිනා ගන්න. ඉතින් මෙයාලා අපිට මේකෙනුත් අපිට 10,000ක මුදල් ත්‍යාගයක් දිනා ගන්න චාන්ස් එකක් මෙයාලා අපිට ලබා දීලා තියෙනවා. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙයාලා අපිට ෆ්‍රී ඩේටා ලබා ගන්න අවස්ථාව ලබා දීලා තියෙන්නේ. හරි, ඉතින් අද වීඩියෝ එක කොහොමද? අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මතක ඇතුව මේ වීඩියෝ එකට පහළින් ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට තියෙන අදහස්, චෝදනා, යෝජනා වීඩියෝ එකට පහළින් කමෙන්ට් එකක් විදියට දාන්නත් අමතක කරන්න එපා. හරි, එහෙනම් අදට මං ගිහිල්ලා එන්නම්. තවත් මේ වගේම බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.